බිය කිරි කිරි මිටි කිරි කිරි කො කියන්න. ඉඳා කපුට පොල් කුරු. අම්මිලා මිරිකනවා නේද? එළවලු වලට දාන්න පොල් ගාලා එහෙම නේ. අකෝ හොඳට මිරිකන්න අත් දෙකෙන්ම. එක අතකින් හැබැයි අම්මලා නම් මිරිකන්නේ නේද? ආ කමක් නෑ ඔයාලා අත් දෙකෙන්ම මිරිකන්නකෝ. මං ආ දෙන්න මිරිකන්න අත් දෙකෙන්. ඇඳුමේ චුට්ටක් ඇඳුමේ නම් ගෑවේ නේද? කමක් නෑ ටිකක් ගෑවුණාට නේද? වතුර හලා ගන්න එපා ඇඳුමේ. සීතලයිනේ නේද? ආ කෝ කිය. මගේ දෝෂ කියන්න කෝ කියන්න. කෝ කියන්න. ආ කියන්න. කිරි කිරි මිටි කිරි කිරි. ඉඳා කපුට පොල් කුඩු. මේ පුතා පොල් හැදෙන්නේ මොකේද? ගස්වල. ගස්වල නේද? උස්ස ගස්ස දැකලා තියෙනවද පොල් ගස්? හ්ම්? ආ? පොල් මොන වගේද පොල්? මොන පාටයිද? ගෙඩි. පොල් ගෙඩි මොන පාටයිද? ගහේ තියෙන ඒවා. කොළ. කොළ පාටයි ඔය නේද? ගුඩ්, වෙරි ගුඩ් නේ. ටිනාසි දන්නවා. ඊට පස්සේ පොල් ගෙඩිය අරගෙන මොකද කරන්නේ? හ්ම්? පොල් එලි ගහලා නේද? දැකලා තියෙනවද? පොල් ගෙඩිය කොහොමද බිඳින්නේ? මේ පොල් කෑල්ල. ආ? පොල් ගෙඩිය කොහොමද බිඳින්නේ? හ්ම්, ඉතුරු වෙලා. පොල් ගෙඩිය කොහොමද බිඳින්නේ පුතා? කොහොමද බිඳින්නේ පොල් ගෙඩිය? හ්ම්? පිහියෙන් නේද? ඩිං ගාලා බිඳිනවා නේද? දැකලා තියෙනවද පොල් ගෙඩිය බිඳිනවා? ඒකේ තියෙන පොල් වතුර මොකද කරන්නේ? බොනවද? ඔව්, බොන්න පුළුවන් නේද? රසයි නේද ඒවා? කො අගීස කියන්න. කියන්න දිය කිරි කිරි කො. කිය. මිටි කිරි කිරි. ඉඳා කපුට පොල් කුඩු. එළවලු වලට දානව නේද පොල් කිරි? නේ? අම්මිලා උයනකොට දානව නේද පොල් කිරි? මගේ කි පොල් ගොඩක්. ආසයිද පොල් මිරිකන්න ඔයාලා? හ්ම්?